සියදුනාටම සුබ දවසක්. අපි බලමු අද අපි කොහොමද මෙන්න මේ වගේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පේන ඇති මේකේ සම්පූර්ණයෙන් කැපිටල් තියෙන්නේ. නමුත් මේකේ බලන්න පළවෙනි අකුරු විතරක් කැපිටල්, අනෙත් අකුරු සිම්පල්. අපි කොහොමද මේ වගේ එකක් කරන්නේ? පහසුවෙන් මේ වගේ දෙයක් කරන්නේ කොහොමද කියලා අපි බලමු. මම මේ කොලම් එක ඩිලීට් කරනවා. ඩිලීට් කරලා ඕගොල්ලෝ දන්නවා ඉන්සර්ට් ගිහිල්ලා මම මේ වගේ කොලම් එකක් දාගන්නවා. ඕගොල්ලන්ට පැහැදිලිව පෙන්වන්න අවශ්‍ය නිසා. දැන් ඊට පස්සේ මෙන්න මේ කොලම් එකේ තියෙන දේවල් මට අවශ්‍ය පළවෙනි අකුර කැපිටල් කරලා ඊටු අකුරු සිම්පල් කරන්න. මම කරන්නේ මෙන්න මේ ෆෝමියුලා ටැබ් එකේ ෆෝමියුලාස් ටැබ් එකේ ක්ලික් කරලා ඒකේ ටෙක්ස්ට් මේ තියෙන ටෙක්ස්ට් ඊතලේ ක්ලික් කරාම කමාන්ඩ් එක ක්ලික් කරාම ඒ පහළට එන මෙන්න මේ ලයිස්ට්ුවෙන් මේ ලිස්ට් එකෙන් ඔයගොල්ලෝ තෝරගන්න පොප මේ තියෙන PROPER පොප මෙන්න මේ පොප කියන එක ක්ලික් කරාම එයා අහනවා මොන කොලම් එකේ මොන සෙල් එකද ඒ විදිහට හදන්න ඕනේ කියලා. මම මෙන්න මේ B කොලම් එකේ B1 A කෙලින් තියෙන සෙල් එක සිලෙක්ට් කරනවා. පැහැදිලිව මතක තියාගන්න ඒ රෝ එකට අදාළ අපිට ගන්න ඕන සෙල් එක තමයි සිලෙක්ට් කරන්න. වෙන සෙල් සිලෙක්ට් කරන්න යන්න එපා. ඊට පස්සේ මම ඕකේ දුන්නාම බලන්න මේකේ හැම වචනෙම පළවෙනි අකුර කැපිටල් වුණා. අනිත් ඒවා සිම්පල්. මම ඊට පස්සේ මේ ඩ්‍රැග් ඩොට් එක ඩබල් ක්ලික් කරා නම් සියල්ලම එකවර මේ විදියට පහසුවෙන්ම පළවෙනි අකුර කැපිටල් වෙලා ඊටු අකුර සිම්පල් වෙනවා. මම නැවතත් මම ඕනම් මේ කොලම් එකටත් දෙන්න. මේ කොලම් එකටත් දෙන්න ඕගොල්ලන්ට බලා ගන්න. කොහොමද කරන්නේ? මේ ෆික්ස් වලින් යන්න පුළුවන්. නමුත් පහසුවෙන් යන්න පුළුවන්. මේ ෆෝමියුලාස් වල ටෙක්ස්ට් වල පොප ක්ලික් කරලා අදාළ සෙල් එක ලබා දුන්නාම මේ විදියට එනවා. මෙහෙම ඩබල් ක්ලික් කරපුවම සිද්ධ වෙනවා. නැවතත් කරනවා නම් ටෙස්ට් එකේ පොප ගියා. මෙතනින් ලබා දුන්නා. ඩබල් ක්ලික් කරාම ඒ කොලම් එකේ තියෙන සියලුම දේවල් වලට ස්වයංක්‍රීයව ආදේශ වෙනවා. ඊට පස්සේ මට මේක මේ කොලම් එකට දාගන්න මම මෙහෙම සිලෙක්ට් කරා, කොපි කරා, මෙතනින් ටෙස්ට් ආකාරයට පේස්ට් කරගත්තා. ඊට පස්සේ මේ කොලම් එක ඩිලීට් කරා. මේකත් කොපි කරගත්තා. මේකට පේස්ට් කරගත්තා. ඊට පස්සේ මේක ඩිලීට් කරා. මේකත් කොපි කරා, පේස්ට් කරා, ඩිලීට් කරා. පැහැදිලිද? ඒ විදිහට අපිට පහසුවෙන්ම පළවෙනි අකුර විතරක් කැපිටල් වෙලා අනිත් අකුරු සිම්පල් කරගන්න පුළුවන්. ඉතින් තවත් ෆෝමියුලා එකක් සමග හම්බ වෙනකම් ඔබට සුබ දවසක්.